ඔන්න ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අදත් සිලෝන් K9 academy අපි ආවා තවත් ලස්සන ඒ වගේම හරිම දඟකාර බව් බබෙක් මුණ ගැහෙන්න. මෙයාගේ නම තමයි රූබි. මෙයා මේ හපනවා. ඔව්. සෙරප්පු එහෙමත් කනවා. හා. තව? එළියට යන්න බලනවා. හා එළියට පැනලා දුවනවද? ඔව්. පාරේ යන්න දන්නවද මට? පාරට යන්න දඟලනවා. හා හා. මේ ගෙදර කට්ටිය පොඩ්ඩක් හපන්න බලනවා. ඔව්. කියන දේ අහන්නේ ඔව්. හැමදේම අදිනවා. ඔව් ජම්ප් කරනවා. ඔව් ජම්ප් කරනවා. පාරේ වොක් එක අරන් ගිහලා තියෙනවද මට? ඔව් දෙපාරක් විතර එක්කන් ගියා. හා. එතකොට කඩාගෙන චුට්ටක් යන්න බලනවා ඇදගෙන. ඇදගෙන යනවා. ඔව්. චුට්ටක් අපේ ගෙදර මේ කැට්ස්ලා දෙන්නෙක් ඉන්නවා. එයාලත් එක්කත් ෆයිට් කරනවා. ෆයිට් කරනවා. හා. ඒ කියන්නේ ඇග්‍රෙසිව් වෙලාද නැත්නම් අර මේ සෙල්ලමට වගේද? නෑ චුට්ටක් ෆයිට් එකට වගේ තමයි යන්නේ. ඔව්. රණ්ඩුවට. සෙරප්පු එහෙම ඒ ඔක්කොම කනවා. ඔව් කනවා මේ ගොඩක් හපන්න තමයි බලන්නේ. සෙරප්පු කනවා, බඩු අදිනවා, ඇදලා දානවා. ඒවා තමයි නේ. ඔව්. කියන දේ අහන්නේ නැතිකම තමයි තියෙන්නේ ගොඩක්. ඔයාලා දැන් දැක්කේ රූබිගේ අම්මි අපිත් එක්ක කිව්ව රූබි බබාගේ දඟ වැඩ ටික. මේ ඉන්නේ මාස 5ක් වයස තේජවන්ත ජර්මන් ෂෙපර්ඩ් බව් බබෙක්. රූබිගේ දඟ වැඩ ටික පාලනය කරලා එයාව හොඳින් පුහුණු කරන්න තමයි අද අපි මේ පිළියන්දලට ඇවිත් ඉන්නේ. ඇත්තටම කිව්වොත් රූබි කියන්නේ හරිම දක්ෂ බව් බබෙක්. මාස 5ක් වුණාට මෙයාගේ තේරුම් ගැනීමේ හැකියාව හරිම ඉහළයි. ඉතින් ඒ දක්ෂතාවයත් එක්කම රූබි හරිම විනයගරුක හොඳ ළමයෙක් කරන දින 10ක ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක අපි අද මෙන්න මෙහෙම පටන් ගත්තා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් රූබි අපේ ට්‍රේනින් එකේදී කොහොමද එයාගේ දස්කම් පෙන්වන්නේ කියලා දැනගන්න ඔයාලා හැමෝම ආසාවෙන් ඉන්නව නේද? එහෙනම් අමතක නොකර අපේ පේජ් එක ෆලෝ කරලා ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අපි රූබි බබාගේ අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. ගිහින් එන්නම්. බයි. Sit. Yes. Down. Down no. Stay. Yes. Stay. No. Stay. No. Shadow. Sit. No. Stay. Good boy. No. No. Stay. No. No. Stay. Yes. Come. No. No. Come. Shadow. No. No. Come. Come, Shadow.